ආයුබෝවන් අපි අද මලගා ස්පැනිෂ් ඩෙසර්ට් එක හදාගන්නේ කොහොමද බලමු. අපිට මේකට පිටි ග්‍රෑම් 280ක්, කිරි මිලිලීටර 200ක්, බේකින් පවුඩර් තේ හැඳි 2ක්, වැනිලා තේ හැඳි 1යි කාලක්, තෙල් මිලිලීටර 100ක්, කොකෝා පවුඩර් මේස හැඳි 2ක්, ඒ වගේම බිත්තර 3ක්, ඒ වගේම බ්ලෙන්ඩ් කරගත්ත සීනි කප් 1ක්. ඔයාලා මේ සීනි ටික බ්ලෙන්ඩ් කරලා ගන්න. ඊළඟට අපි මුලින්ම බෝල් එකකට අපි බ්ලෙන්ඩ් කරගත්ත සීනි ටික දාගන්නවා. ඔයාලා මේකට අයිසින් සුගර් ගත්තත් කමක් නැහැ. ඊළඟට ඒකටම බිත්තර 3ත් එකතු කරගන්න ඕනේ. එකතු කරගෙන මේ දෙක හොඳට විස්ක් එකෙන් මිශ්‍ර කරගන්න. මේ දෙක හොඳටම කලවම් වෙනකන් විස්ක් කරගන්න ඕනේ. ඔයාලා කැමති නම් මේක බීට් කරගත්තත් කමක් නැහැ. මේ විදිහට මේ මිශ්‍රණය හොඳට විස්ක් කරගන්න ඕනේ. ඊළඟට අපි එකට එකතු කරගන්නවා තෙල් ටික. ඊළඟට අපි එකතු කරගන්නවා වැනිලා ටික. ඊළඟට අපි ඒකටම කිරි ටිකත් එකතු කරගන්න ඕනේ. ඊළඟට අපි එකතු කරගන්නවා බේකින් පවුඩර් ටික. ඒ වගේම චොකලට් පවුඩර් ටික. දැන් මේක ආයේ හොඳට විස්ක් කරගන්න ඕනේ. චොකලට් පවුඩර් එකේ කෑලි ටිකත් හොඳටම දිය වෙනකන් මේක හොඳට විස්ක් කරගන්න. ඊළඟට මේ ටික හොඳට මිශ්‍ර වුණාම අපි පිටි ටික එකතු කරගන්න ඕනේ. මේක ඔයාලා විස්ක් කරන ගමන් ටිකෙන් ටික එකතු කරගන්න. එකපාර එකතු කරන්න යන්න එපා. ඊළඟට අපි පිටි ටිකත් එකතු කරගත්තට පස්සේ මේ වගේ හොඳට කලවම් කරගන්න ඕනේ. මේ වගේ බැටර් එකක් තමයි අපිට එන්නේ. ඊළඟට අපි මේක බේක් කරගන්න ට්‍රේ එක සූදානම් කරගමු. මම මුලින්ම ට්‍රේ එක මෙහෙම තෙල් කඩදාසියක් දාලා බැටර් එකෙන් ටික ටික දාගෙන මේ වගේ අලව ගත්තා. ඊළඟට අපි මේකටම අර හදාගත්ත කේක් බැටර් එකත් දාගන්න ඕනේ. දාගෙන ඔයාලා මේක හොඳට ටැප් කරන්න වායු බුබුලු ඉවත් වෙන්න. ඊළඟට අපි මේක බේක් කරගන්න ඕනේ සෙල්සියස් අංශක 180ට විනාඩි 25ක්. ඊළඟට මේ වගේ කෙසෙල් ගෙඩි 7ක් 8ක් ගන්න ඕනේ. අරගෙන ඒවා මේ වගේ ටිකක් හැඩ වෙන්න බාගට කපා ගන්න ඕනේ. අපි බලමු අපිට ඊළඟට අවශ්‍ය වෙන අනිත් දේවල් මොනවද කියලා. අපිට මේකට අවශ්‍ය වෙන චොකලට් ග්‍රෑම් 200ක්. ඔයාලා ඩාර්ක් චොකලට් හරි මිල්ක් චොකලට් හරි ගන්න. ඒ වගේම මම මෙතන අමු රටකජ අරන් තියනවා ග්‍රෑම් 100ක්. අපි මේක පස්සේ රෝස්ට් කරගන්න ඕනේ. ඊළඟට බටර් ග්‍රෑම් 50ක් අරගෙන තියනවා. ඇස්ට්‍රා අරගෙන තියෙනවා මම. ඊළඟට අර කපාගත්ත කෙසෙල්. අපි කරන්න ඕනේ මුලින්ම රටකජ ටික බේක් කරගන්න ඕනේ සෙල්සියස් අංශක 180ට විනාඩි 15ක් 20ක්. නැත්නම් ඔයාලට ඒක පෑන් එකේ දාලා රෝස්ට් කරගන්නත් පුළුවන්. ඊළඟට අපි චොකලට් ටික ඩබල් බෝයිල් කරගන්න ඕනේ. ඒවා ඩබල් බෝයිල් වෙන අතරතුර අපි ඇස්ට්‍රා වලින් ග්‍රෑම් 20ක් එකතු කරගන්න ඕනේ. එකතු කරගෙන මේ වගේ ටිකක් කලවම් කරගන්න ගමන් මේ ටික මෙල්ට් වෙන්න දෙන්න. අපිට මේ චොකලට් එක හොඳටම දිය කරගන්න ඕනේ නෑ. මේ වගේ ටිකක් ඝනකම් මිශ්‍රණයක් විදිහට තමයි හදාගන්න ඕනේ. අපි ඒකෙන් කාලක් විතර අයින් කරගන්න ඕනේ. මොකද අපිට ටිකක් ඝනකම් මිශ්‍රණයකුත් ඕනේ, දියටත් ඕනේ. අපි ඊළඟට මේ වගේ ඇස්ට්‍රා ටික ටික එකතු කරගන්න ගමන් හොඳට කලවම් කරගන්නවා. ඒ බටර් ප්‍රමාණය මදි කියලා ඔයාලට හිතෙනවා නම් තව ටිකක් එකතු කරගෙන හොඳට කලවම් කරගන්න. මොකද අපිට ඒක ටිකක් දියට අවශ්‍ය වෙන්නේ. මේ තියෙන්නේ කේක් එක බේක් කරගත්තට පස්සේ අපි මේක ට්‍රේ එකෙන් අයින් කරගෙන දැන් කෑලි වලට කපා ගන්න ඕනේ. මේ වගේ අර කපාගත්ත කෙසෙල් කෑල්ලක් තියලා ඒකට හරියන සයිස් එකට අපි මේ වගේ කොටස් වලට වෙන් කර ගන්න ඕනේ. දැන් අපි ඒ ටික පොඩ්ඩක් රස්නේ අඩු වෙන්න පැත්තකින් තියාගමු. දැන් අපිට අවසානයේ අවශ්‍ය කරන දේවල් තමයි මේ අර බාගෙට මෙල්ට් කරගත්ත චොකලට් ටික, ඒ වගේම කෙසෙල්, අපි මෙතන රස්නේ අවාගත්ත කේක් කෑලි ටිකක් තියෙනවා.
ඒ වගේම රටකජු ටික අපි බේක් කරගත්තට පස්සේ බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. එකපාරයි මේක බ්ලෙන්ඩ් කරන්නේ මොකද අපිට කෑලි හිටින්නත් ඕන හින්දා. ඊළඟ මෙතන තියෙනවා අපි අර මෙල්ට් කරගත්ත චොකලට් ටික. මේ මෙල්ට් කරගත්ත චොකලට් එක සම්පූර්ණයෙන් මෙල්ට් වෙලා තියෙන්න ඕනේ. කලින් එක වගේ ඝනකමට තියෙන්න බෑ. දැන් අපි මුලින්ම කරන්න ඕනේ මේ වගේ අර කේක් කෑල්ලක් අරගෙන ඒකට අර ඝනකම් චොකලට් මිශ්‍රණයෙන් ටිකක් තියාගන්න ඕනේ. හොඳට ඒක තවර ගන්න. අපිට මේක අවශ්‍ය කරන්නේ අර අපි කපාගත්ත කෙසෙල් කෑල්ලක් මේකට හොඳට සෙට් වෙන විදිහට අලව ගන්න ඕනේ හින්දා මේ විදිහට හොඳට තවර ගත්තට පස්සේ අපි කරන්නේ අර කපාගත්ත කෙසෙල් ගෙඩිය ඒ කෑල්ල මේක උඩින් තියලා හොඳට අලව ගන්න එක. මේ විදිහට හොඳට තද කරලා අලව ගන්න ඕනේ. ඊළඟට අපි කරන්නේ අර හොඳටම මෙල්ට් කරගත්ත චොකලට් මේ වගේ උඩින් දාගෙන හොඳට මේ ටික වැහෙන්න දාගන්න ඕනේ. මේ වගේ වටේ මේක හොඳට ගා ගන්න. චොකලට් ටික මේ වගේ තවර ගත්තට පස්සේ අපි මේක කරන්න ඕනේ. අර අපි බ්ලෙන්ඩ් කරගත්ත රටකජු එකෙන් මේක තියාගෙන හොඳට වටේ රටකජු තවර ගන්න ඕනේ. හොඳට ටිකක් තද කරලා මේ රටකජු ටික තවර ගන්න. තවරගෙන මේ වගේ එකින් එක තවරගෙන පැත්තකින් තියාගන්න. අනිත් ඒවත් මේ පියවරයන්ම අනුගමනය කරන්න. මේ විදිහට අපි හැම එකක්ම මේ වගේ හදාගත්තට පස්සේ උඩින් අපිට තව රටකජු ටිකක් ඉහ ගන්නත් පුළුවන්. ඊළඟට අපි මේක ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ පැය භාගයක්. පැය භාගයට පස්සේ ඔයාලට පේනවා ඇති චොකලට් ටික හොඳට හයි වෙලා ලස්සනට තියෙනවා. ඒ වගේම මේකේ හොඳ රසයකුත් තියෙනවා. මේ මලගා ඩෙසර්ට් එක ස්පාඤ්ඤේ ඩෙසර්ට් එකක්. ඉතින් ඔයාලා මේ රෙසිපි එකට කැමති නම් ටේස්ටි ෆෙස්ටා YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.